සාදරයෙන් පිළිගන්නවා කොහොමුන් කියන චැනල් එකට. ඉතින් අද මම ඔයාලට ගෙන වන් බ්ලොක්. ඉතින් මේක මට එපිසෝඩ් දෙකක්ම ගේන්න බැරුණා. හේතුව මොකද්ද කිව්වොත් එහෙම මොකද්ද වෙලා සීන් එක ඉතින් මොකද්ද කියන්නේ ගේම් එක මොකද්ද වෙලා ඊට පස්සේ මම ඒ කියන්නේ රෙකෝඩ් කරාට ගේම් එක හිර වෙනවා. ඒක නිසා දැන් නම් අවුලක් නෑ. සෙටින් වලට මම හදාගත්තා. දැන් ඉතින් මගේ තියෙන වර්ල්ඩ් එක පෙන්නන්න තමයි තියෙන්නේ. මං ආයෙනුත් හොයාගත්තා. ඒක සුපිරියටම ඒ කියන්නේ මේ බ්ලොක් වන් බ්ලොක් කියන එක මරුම ඈ. සුපිරි ආ. ඉතින් ඔයගොල්ලෝ රියල් මයින්ක්‍රාෆ්ට් එක දාගන්න ඕනෙත් නෑ. බලන්න මං සේව් කරලා තිබ්බා. මම ඉතින් ඔහොම දාද්දි හිර වුණා. දැන් නම් හරි ට්‍රික් එක. ඒක පොඩි අවුලක් වෙලා තිබ්බේ. ඉතින් දැන්ම කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් මං ෆ්‍රී ෆයර් අර ඒස් ගහන වීඩියෝ එකක් ගෙනාවා. පට්ටටම වීව්ස් යනවා, ලයිකුත් යනවා. සබ්ස්ක්‍රයිබ් තමයි පොඩ්ඩක් මදි. සබ්ස්ක්‍රයිබ් 6යි තියෙන්නේ. ඉතින් දැන්ම කියන්නේ මචං අපි ආස නැද්ද 100ක් ගහමු කියලා. ආයි මැරෙනවද ඔයි? 50 ගහලා මං කියන්නේ මට මුලින්ම 10 ගහලා දෙන්න. ඒක තමයි මගේ ගෝල් එක. තව 4යිනේ. ඊට පස්සේ 10 ගැහුවට පස්සේ 20 ගහලා දෙන්න. ඒක තමයි හොඳම. අන්න දැන් නම් අවුලක් නෑ. එක්කන් මෙතන ක්‍රාෆ්ට් මෑන් බ්ලොක්. ඔන්න ආම. ඔන්න තියෙනවා මේ තියෙන මගේ සුන්දර නිවස කිව්වට මේක ඇවිල්ලා සුන්දර නෑ. මොකද මේක ඇවිල්ලා මේ බලන්න මට මේවත් හම්බුනේ. අනු සොම්බිලා එහෙම ඉන්නවද නෑනේ. මේ බලන්න මං ලස්සනට මේව කරන් ගියා. පොඩි අවුලක් වුණා. මෙන්න මං අයන් පිකැක්ස් එකකුත් හැදුවා. ඔන්න අපි වුඩ් පිකැක්ස් එක ඉවර වෙනකන් මේක කරමු. සොම්බියෙන් නම් එන්න එපා දෙයියනේ කියලා දැන් ප්‍රාර්ථනා කරන මට සොම්බිලාට ගහලා හුරු නෑ. මං ෆ්‍රී ෆයර් එක ගහ හිටියේ. ආයි ආයි නෑ නෑ නෑ. ආඩෝ මගේ අලුත් ඒ කියන්නේ මේ අලුත් මේක මේ කියන්නේ ඇකවුන්ට් එකට එමු. සමහරක් විට මට වලියක් සෙට් වෙයිද දන්නේ නෑ. අපි අයන් දාලා තියෙමු. මොකද මම වැටුණොත් එහෙම අපරාධනේ. මේ අයන් දෙක අරන් ෂීල්ඩ් එකක් හදාගත්තා නම් හොඳයි නේ. ෆර්නස් එක මං දාලා තිබ්බා මේ හරි එකකින්. ෆර්නස් එක දාලා ඇවිල්ලා මං හිතන්නේ. අනේ මේ පැත්තට කොහෙද දාලා තිබ්බනේ. අනේ බ්ලාස්ට් ෆර්නස් එක මං දන්නේ නෑ හදන්නේ ඒක. කොබල්ස්ටෝන් ටිකක් තිබ්බනේ මං. 54 මේ තියෙන්නේ. දැක්කෙත් නෑ. අපි හදමු පට ගාලා ෆර්නස් එකක්. ෆර්නස් මේ තියෙන්නේ. එකක් හැදුවා. ඉතින් මේ ගේම් එක පට්ට සුපිරි ඈ. ඔයාගේ චූට් ඔයා ගාව තියෙන ඕන ෆෝන් එකකින් එහෙම කියන්නේ බටන් ෆෝන් එහෙම නෙමෙයි ඈ. මේකේ කෝල් තිබ්බ කෝල් 10යි. මේකේ තිබ්බ අයන්. හරි හරි. දැන් දැම්ම පට ගාලා අයන් දැම්මා. හරි දැන් මගේ ඊළඟ මේක වෙලා ඇති. අයිස් මේක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අයිස් නම් මෙහෙම දාපු ගමන් කරලා දාන්න නෙවෙයි තියෙන්නේ. ඒ අයිස් බ්ලොක් ගන්න බෑද දන්නේ නේ. ඒ ලිස්සනවා. අප්පට විදියට. නෝ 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 ප්ලීස් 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 නෝ නෝ. ඒ ඕ කරන්න බෑ වැඩිලා. අඩෝ ඉවරයිනේ. ඉතින් මචං දැන් මට කවර් වෙලා ඉන්න මැරෙන්න වෙන මොනවත් කරන්න බෑ. ඌ මට මේවා දීලා තියෙන්නේ. ෂෝනස්. අඩෝ අඩෝ කන්න දෙයක්වත් නැද්ද? ඕනේ මාර කෙලි. දැන් නම් ඉතින් මොකද්ද කරන්නේ? ඌ පිච්චෙන්නෙත් නෑනේ කෙලිය කියන්නේ. ඇයි මං මේ මේවා දාගත්තේ? ගොන්කම්. ඒ බ්ලොක් පේස් වෙන්නේ කොහොමද? අයියෝ මට ෂීල්ඩ් එක හදාගන්න තිබ්බෑ. ගොන්කම. බොරු මෙතන යන්න පුළුවන් මේක ඇතුළට. පට ගාලා ෂීල්ඩ් එක හදාගෙන කෙලිය අරමු ඕකට. ඉතින් මචං අපි බෝ එකක් හදාගත්තා නම් වැඩි ගොඩක් කියලා හිතෙනවා. අම්මට තේ වෙලාවට දුර. ඒක වහලා තියෙන්නේ නැත්තම් ඕකයි ඉන්නේ. අඩෝ ඒ වෙච්ච දේ ගැන නම් ඇත්තටම කනගාටු නෑ. හරි අපි පට ගාලා ෂීල්ඩ් එකක් හදාගෙන ඕකට ගිහිල්ලා කෙල්ල අරිමු. බෝ එකක් හදාගන්න මං ගාව මේවා නෑනේ. ෂීල්ඩ් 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 එක මේ තියෙන ෂීල්ඩ් එකයි. හරි ෂීල්ඩ් එක මං කරගත්තා. දැන් කඩුවක් හදාගත්තා නම් හොඳයි කියලා හිතෙනවා. කඩුවක් හදාගුනේ. ඔව් කඩුව හදාගෙන සෝඩ් එක දාගත්ත ඉස්සරහට උඩට යමු වෙන කොල්ලෝ. කවුද ෂිෆ්ට් හොයාගන්නේ? අන්න ෂිෆ්ට් එක එබිලා. හරි මෙතන ලොක් වෙලා තියෙන්නේ. ෂිෆ්ට් එක ඔබාගෙන කඩමු බ්ලොක් එක. බ්ලොක් එක වදින්නේ නෑ මට. දැන් දෙන්න තොට හා කරන්න. තෝ මොකද්ද ගහන්න? උඹ හිතන්නේ උඹට වදිනවා. යස. හරි. මං මරන්න යාළුවනේ එයාට මැරෙන්න දෙමු අපි ඔටෝමැටික්. අපි මොකද නිකන් විහිළු වරදට දාගන්නේ නේද? පව් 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 කොල්ලා. උඹ ගහ. බොරු කියන්න ඕනේ නෑ නේද? මං නෙවෙයි උඹ මැරුවේ. කවුරු කියනවනම් මං මැරුවා කියලා නෑ ඇත්ත පච.. පට්ට පච. මං නම් මැරුවේ නෑ. මං නම් දැක්කෙත් නෑ. බොරු කියන්න ඕනේ නෑ, මං දැක්කේ නෑ. ඉතින් දැන් අපිට එන්න එන්න ගේම් එක අමාරු වෙනවා ඈද? ඒක ඉතින් මං දන්නේ නෑ, ගේම් එකේ හැටි තමයි. අඩේ ගොන් හරකනේ. ෂවල් එකක් නැද්ද බං? ඒ බව්වෙක් කෑ ගහන සද්දයක් ඇහෙනවා. ආ ඒ ඒ මං ගාව බෝන් නැත. අනේ යාළු වෙන්න කොල්ලෝ. අනේ ටීම් වෙන්න. අඩෝ නෑ බං. ෂි මෙතන හදන් ඉමුකෝ මුලින්ම මේ බලන්න. නිකන් අර අකාලෙට ගිය මට පේන්න බැරි වුණේ මෙන්න මේක බං. මොකද්ද ඔය මේ දුම වගේ දාන්නේ? ඕක. අඩෝ ඊතලේ යවා ගන්න ක්‍රමේ දන්නේ නැද කට්ටිය? ආ ඒක එනවනේ අතට. දැන් නම් බෝ එකක් හදාගන්න බඩු තිබ්බනම් මරු කියලා හිතනවා. අපිට ඕනේ මොනවද කියලා මට මතකත් නෑ. හරි ඉතින් ගහුවෙත් නෑනේ බං, ඉතින් බොරු කියන්න ඕනේ නෑ. මං ඩේටා නැති වෙලාවට ගහන්නේ මේක බං. අඩෝ අඩෝ කුක්කු පැටියා. උන්ට මොනවද දෙන්න බැරිද බං අපිට? මං ගාව බෝන් තිබ්බද මතකද නෑනේ මට. මට මොකක් කරලා බෝන් හම්බුණා චෙස්ට් එක හරි තිබිලා. ලාවට මතක. ආ අඩේ මං ඒ වගේ මේ ආ ස්ට්‍රින්ග් එකක් තියෙනවා. තුනක් ඕනේ ඒවා හදනවා නම් දෙකයිද කියන්න බං. බෝ එක බෝ බෝ අන්න. ආ දෙකක් ඕනේ. ඒ කුක්ක පැටියා ගේන්න බැරිද බං ඇතුළට? මං ගාව මස් තිබ්බනේ. ආ මේ තියෙන්නේ. අර කොච්චර නම් නෑ. ඒත් දන්නේ නෑ ඉතින්. බලමු වඩේ උඩ නම් ඩැමේජ් වෙලා ඇත්තේ. ආ එන්න එන්න එන්න. වෙන්නේ නැද්ද එහෙම? මං දන්නේ නෑ හරියටම. යන්න යන්න ඇතුළට යන්න ඇතුළට. ආ මුව අපි බෝට්ටුවක් දාගෙන ඇතුළට ගමුද? මූ එන්නේ නැද්ද ඔය සීන් එකක් තමයි තියෙන්නේ. අපි මස් ටික පුච්චන්න දාමු නැත්තම් පේනවනේ. මේකේ මේව බහින්න නැත්තේ ඇයි දන්නේ නෑනේ. හරි කුක්ක පැටිය ඔහොම ඔහොම ඉන්න ඩිස්පෝන් වෙන්නේ නැති වෙයි කියලා හිතනවා. දැන් නම් ඉතින් බය නෑ. කවුරු ආවත් කෙලිය තමයි ඉතින්. ඈ දැන් සද්ද බද්ද ඇහෙනවා නම් ගණන් ගන්න එපා. ඇත්ත කියන්න බෑ. ගෙදර මචං ජල්බර. ඒ කියන්නේ වැඩ. අද නිවාඩුවක් බං. ඡන්ද නිවාඩුව මචං. ඉතින් උඹලා සබ්ස්ක්‍රයිබ් කරපන් ඈ. මගුල මේක මට එපා වෙන්නේ මොකක්ද දන්නවද? මෙන්න මේක හාරන එක. එපා රයිස්. මේ අඩේ මං ෂවල් එකක් මං ගාව ෂවල් එකක් හදාගන්න බෑ නේ මට. ආ ඩර්ට් වලින් කොහෙද බං ෂවල් හදන්න පුළුවන්? ඇත්තටම මොලේ ආ බ්ලුත් තියෙනවනේ. මෙහෙම බෑනේ. මතකත් නෑ බං රෙසිපි. බොරු කියන්න ඕනේ නෑ රෙසිපි ඇත්තටම. ආ ස්ටෝන් ෂවල් එකක් හදමු. ඉන්න ඕවා තියාගන්න ඕන නෑ බං. බ්ලොක් තියාගන්න ඕනේ ඇත්තටම තියාගන්න. දැක්කනේ අර වෙලාවේ කෙල්ල අරින්න. ඔන්න ඔය බ්ලොක් උඩ නෑ ප්ලේස් වෙන්න එපා වෙන දේ ඉතින්. අමුතුවෙන් ෂීල්ඩ් එක එනවා බං එපා වෙන්නේ. ආ ඒක අවුලක් නෑ. ඒකත් හොඳයි බං. සොම්බි එහෙම ආවොත් එහෙම දැන් නම් බය වෙන්න සොම්බි ආවොත් එහෙම බය වෙන්න ඕනේ නෑ දැන්. දැන් ආ ඉතින් කෙලින්ම ඉතින් කෙලලා අරිනවා ඈ. බෝ එකක් තිබ්බනම් වඩාත් වටිනවා. දුර තියෙන විද්‍යාවකිනේ. ඒ විද්‍යාව මට සමාන. කවුද බං මේ? මේ කවුද බං මේ? උඹට ආසාව මැරෙන්න මට කරන්න දෙයක් නෑ ඉතින්. අඩෝ අඩෝ බං ආසයි බංමේවට. අද හිම බෝල වලින් ගැහගත්තා ඉතින්. ඉතින් මචං උඹලට කියන්න බැරි වුණා. ඉතින් මචං දැන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. කවුරුද දොර අරිනවා? අපේ බවුලුව පැටිය වෙන්නද? අඩේ මූ මූ කවුද බං? ඒ හිමවලහෙක්. ඒ හිමවලෙක් බං. ඒ මුන් දෙන්න. රෑ වෙනවද? ඔව්නේ. ඒ රෑ වුණ ගමන් අපි ටිකක් සොම්බිලා එනවා මචං. පුරුදු නෑ ගහලා ඒකයි. බෝ එකක් වගේ තිබ්බනම් කෙල්ල අරලා එනවා. සවලකෝ බං. යකෝ සවල ගද්දි ස්ටෝන් වෙනවා, ස්ටෝන් ගද්දි පිකැක්ස් එක ගද්දි. ආ දන්නා දැන් නෑ මල්ලි දන්නවා. ආ පැටියෝ මාත් එක්ක ගහන්න එපා. බව්ව පැටිය කනවා උන්. අමතක වුණාද දන්නේ නෑ. ඒකයි බව්වෙක් අපිට අඩේ හැබැයි උගේ බෝන් ටික ගන්න තිබ්බනේ. දැන් නෑ ඇතුළට එන එක ඇඟට ගුණයි කියලා හිතනවා. වලප් පැටිය පාට වෙනවා. කාපෙන්ට් එක කපන්න වෙයිද දන්නේ නෑ. මුන් වහ විශාල කරදරයක් වෙනවා. අඩෝ අඩෝ වගේ ස්ලෝනස් ඇටිලා බං. ස්ලෝනස් නේ. ඔව් අඩේ ස්ලෝනස් වෙලා ඉන්නේ මට මොනවත් කරගන්න බෑ මේ. අනේ කරන්න පුළුවන් නේ. අම්මා මේ වන කඩන්න එපා බිමට වැටේ ඊළඟට. මෙච්චර එළියයි කියලා බලන්න නැති නේ ඔයගොල්ලෝ ටෝච් ගහලා ඇති මේ ලාව වලට ඔය. දැක්කා ඒ රෑ වෙන ඒකයි මම ඇතුළට වෙලා හිටියේ. අපිට කරගන්න පුළුවන් ටික දැම්ම කරලා තියාගත්තා නම් හොඳයි ඔය. දැන් නම් තියෙන XP තුනක් ගැම්මක් තමයි ඉතින් අපිට හම්බෙච්ච ඒවා දාලා තිබුණේ. සොම්බිලා ස්පෝන් වෙන්නේ නෑ. ඒ කියන්නේ මොබයිල් වර්ෂන් එකේ අවුලක් වෙන්න ඇති. නැත්තම් ඔයගොල්ලෝ දන්නවනේ සාමාන්‍යයෙන් රෑ වෙද්දි සොම්බිලා ස්පෝන් වෙනවා. ගොඩක් අය ස්පෝන වලින් මේව කරගන්නේ. මේකේ මෙහෙම නෑ, අපිට මයින් කරගෙන යද්දි තමයි හම්බෙන්නේ. මම මේ වැටක් ගහලා තිබ්බා, අපි වැටෙනවට මේ ජම්ප් කියා ඔටෝ ජම්ප් වෙනවා. ඒක ඇත්ත. ඒ වුණාට මෙහෙම වෙද්දි නෑ නෑ. අපි එක්කෝ මේව කරන් යද්දි මට බය ක්‍රීපර් එක්කත් ආවොත් කියලා. මේවා මේ වෙන්නේ නෑනේ. අපි බෝන් දාලා බලමු. මට ඇත්තට ඒ ට්‍රික් එක කරන්නත් බැරි වුණා. අයියෝ ඉතින්. අනේ කලේ වනේ වශයෙන් දැන් බල්ලෙකුත් ඉන්න එකේ පොඩ්ඩක් හාරලා බලමු නේ. මට හිතෙනවා. ඒ මට සොම්බි සද්දයක් එනවා කියන්කෝ. මං මෙහෙට් වෙලා ඉන්නම් නේ බං. උඹලා දෙන්නා ඕන දෙයක් කරගන්න ඉන්න. හරි. බොරු කියන්න ඕනේ නෑනේ, මං දන්නේ නෑ, මං නිදි. අඩේ මට බෙඩ් එකක් නෑ නේද? අඩෝ ඇත්ත බොරු කියන්න ඕනේ දැන් ඒක මට මතක් වුණේ. මේ බ්ලූ බෝන් බ්ලොක් වලින් බෑනේ හදන්න බෝන්. දෙකක්ම තියෙනවා. බෝන් බ්ලොක් දෙකක්ම තියෙනවා. මට ගාණක් උන්නේ නෑ ඇත්තටම. බෝන් බ්ලොක් එක දියම් බං. මට බිමට දාන්නේ කවුද යකෝ? ඒවත් දන්න බෑ හදන්න කටු ඇට කටු බෑනේ. බෑනේ. ඔව් බෑ. ඇත්තටම බරු ඈ. මුලින්ම ගැන සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න යකෝ මෙච්චර ගුටි කනවත් එක්ක දැක්කනේ. අඩේ මට සොම්බි සද්දයක් එනවා මං කොහෙන්ද? ඔයාලට ඇහෙනවද දන්නේ නෑ. අනේ එක්කෝ රෑ වලියක් දාන්න බෑනේ මචං, බඩු ටික අපරාධනේ. මේකේ මැරුණොත් ආයේ ගණ්ඩ හෙන වෙලාවක් යනවනේ. පල්ලෙහාට යන්නොත් එහෙම. පට්ට අපරාධේ මං හෙන මහන්සි වෙලා මේව කරේ. ආයෙ අයන් නැද්ද මං දන්නේ? අයන් මට නෑ නේ. බකට් නම් තියෙනවා. වතුර හදාගන්න ඕනේ නැත්තම්. මං ගාව වතුර ටික අතනට දාලා තියෙන්නේ. මේ මෙතන උඩට දාලා තියෙන්නේ. මේ පැලවෙන්නේ නෑ අප්පා. අපි බෝන් ටික ගෙනල්ලා මේව කරන්නේ. ඔය රෑ නිකන් ඉන්න එක ඔන්න ඔහෙ බෝන් ටිකක් ගෙනල්ලා මේව කරලා දාන්න. අපි හීල් එක දාලා ඒකත් කරොත් එහෙම කොහොමද? ආන්න මොනවද මේ? මොනවද මේ? මේ මොනවද බං මේ? දන්නේ නෑ මං ලොකු කරගෙන යනවා. මේවත් ලොකු කරන්න බෑද? ඒව බෑනේ. ඒව බෑද? අනේ පුළුවන්. මේ මොනවද? අන්න කොහොමද දැන් ප්‍රශ්නේ? මොනවද මේ? Who this? වැටියම් පුළුවන් නම්. වගේ ගොන් වැඩ කරලා තියෙන ඒකයි. එහෙනම් මචං පොඩ්ඩක් කොහොමද බලන්න.